හරිනම් යාළුවනේ ඔන්න පොරොන්දු වෙච්ච විදිහට මම අදත් ආව ඔයගොල්ලන්ට අලුත් AI tool එකක් අරගෙන මම අද කතා කරන්න යන AI tool එක පිළිබඳව මීට පෙර වීඩියෝ එකකින් මම ඔයගොල්ලන්ට කිව්වා. ඔය යාළුවනේ මම අද කතා කරන්න යන්නේ කොහොමද AI tool එකක් භාවිතා කරලා සුපිරි breaking news ස්ටුඩියෝ එකක් හදලා ඒ වීඩියෝ YouTube channel එකට අප්ලෝඩ් කරලා තාමත් පහසුවෙන් කොහොමද මුදල් උපයන්නේ කියලා. එහෙනම් යාළුවනේ අද අපි යමු අපේ වීඩියෝ එකට. හරි යාළුවනේ ඕගොල්ලෝ මුලින්ම මෙන්න මේ විදිහට සර්ච් කරගන්න ඕන සර්ච් බාර් එකේ ක්‍රියාඩෝ AI කියලා. හරි යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේක මෙතන ක්ලික් කරන්න යාළුවනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මෙතන තියෙනවා යාළුවනේ digital human video creation කියලා. ආන්න එතන යාළුවනේ ඔයගොල්ලෝ එකපාරක් ක්ලික් කරගන්න ඕනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ රිසල්ට් එකක් තමයි යාළුවනේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ ඔයගොල්ලන්ට කැමති තරම් කැරක්ටර්ස්ලා බලා ගන්න පුළුවන් යාළුවනේ. මෙන්න මේ විදිහට පහළට යනකොට ඕන තරම් ඔයගොල්ලන්ට කැරක්ටර්ස්ලා මෙතනින් තෝරගන්න පුළුවන්. මම මෙතනින් මට හොඳයි කියලා හිතන කැරක්ටර් එකක් තෝරගන්නවා. ඔයගොල්ලොන්ට හොඳයි කියලා හිතන කැරක්ටර් එකක් මෙතනින් තෝරගන්න. මම මෙන්න මේ කැරක්ටර් එක මෙතනින් සිලෙක්ට් කරගන්නවා. හරි යාළුවනේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ මෙතනින් දෙන්න ඕන ලැන්ග්වේජ් එක. මම මෙතන ලැන්ග්වේජ් එක ඉංග්‍රීසි කියලාම ලබා දෙනවා. ඊට පස්සේ යාළුවනේ මෙතන ෆීමේල් වොයිස් එකක් තියෙන්නේ. මම මේක මේල් වොයිස් එකක් බවට හරව ගන්නවා. මෙතනින් මේ මේල් කියන එක දීලා. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලෝ මෙන්න මෙතනින් ටෙක්ස්ට් කියන තැනින් මෙතනට ඔයගොල්ලෝගේ දාන්න ඕන නිවුස් එක කතා කරන්න ඕන නිවුස් එක මෙන්න මෙතනට ඇඩ් කරගන්න ඕන. මෙන්න මේ වෙබ්සයිට් එක හරහා ඔයගොල්ලන්ට කැමති තරම් අලුත් නිවුස් ලබා ගන්න පුළුවන්. ලෝකේ ඕනම නිවුස් එකක් මෙන්න මේ වෙබ්සයිට් එකේ ලබා ගන්න පුළුවන් යාළුවනේ. මම එතනින් ගත්ත නිවුස් එකක් ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් පේස්ට් කරගන්නවා මෙන්න මේ විදිහට. ඔයගොල්ලන්ට කතා කරන්න ඕන කියලා හිතන නිවුස් ස්ක්‍රිප්ට් එක මෙතනින් පේස්ට් කරගන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මෙතනින් ජෙනරේට් වීඩියෝ දෙන්න. ජෙනරේට් වීඩියෝ දෙන්න කලින් යාළුවනේ ඔයගොල්ලෝ මේ වොයිස් එක පොඩ්ඩක් අහලා බලන්න ඉස්සර වෙලා. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලෝ හරි. ඊට පස්සේ යාළුවනේ ඔයගොල්ලෝ මෙන්න මෙතනින් ජෙනරේට් වීඩියෝ කියන ඔප්ෂන් එක ලබා දෙන්න. නැවතත් යාළුවනේ මෙන්න මෙතනින් ජෙනරේට් වීඩියෝ ලබා දෙන්න. මෙන්න මේ විදිහට ග්‍රීන් ස්ක්‍රීන් එකක් යටතේ තමයි අපිට මේක ලබා ගන්න පුළුවන් වෙන්නේ. හරි යාළුවනේ ඕක තව අපිට කියලා තියෙනවා තව මිනිත්තු 4කින් මේක ප්‍රොසෙස් වෙනවා. ඊට පස්සේ අපිට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් අපේ ෆෝල්ඩර් වලට. එතකන් යාළුවනේ ඔයාලා Canva කියන වෙබ්සයිට් එකට යන්න ඕන. මෙන්න මේ විදිහට Canva කියලා සර්ච් බාර් එකේ සර්ච් කරගන්න යාළුවනේ. ඊට පස්සේ ඇප් එක මෙන්න මේ විදිහට තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි යාළුවනේ මෙන්න මේ විදිහට සර්ච් බාර් එකේ මෙතනින් සර්ච් කරගන්න ඕන breaking news intro හරි තව නැත්තම් breaking news title breaking news thumbnail ඔන්න ඔය වගේ මොනවා හරි ඔප්ෂන් එකක් ඔයගොල්ලෝ තෝරගන්න. මම මෙතනින් තෝරගත්ත breaking news intro කියලා. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට ගොඩාක් breaking news intro බලා ගන්න පුළුවන් යාළුවනේ. මෙතනින් හොඳයි කියලා හිතන intro එකක් ඔයගොල්ලෝ තෝරගන්න. මම මෙන්න මේක හොඳයි කියලා හිතන හින්දා මම මේක තෝරගන්නවා. හරි යාළුවනේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතනින් මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ මෙතන මේ යටත් තියෙනවා ඒවයිනුත් කැමති එකක් ඔයගොල්ලන්ට තෝරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට යාළුවනේ ඕගොල්ලන්ට ඇති තරම් තියෙනවා මෙතන මේ හෙඩ්ලයින් එහෙම යන නිවුස්. හරි යාළුවනේ මම මෙන්න මේක සිලෙක්ට් කරගන්නවා. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේක ක්ලික් කරගන්නවා. හරි යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මේ ෆෝල්ඩර් එකෙන් මේක ඕන තරම් ඔයගොල්ලන්ට එඩිට් කරගන්න පුළුවන්. මෙතන ටෙම්ප්ලේට් දාගන්නත් පුළුවන්. තව මෙතනින් ටෙක්ස්ට් draw ඕන දෙයක් යාළුවනේ ඔයගොල්ලන්ට මෙතනින් ඇඩ් කරගන්න පුළුවන්. හරි යාළුවනේ මම මේක එඩිට් කරන්න යන්නේ නැහැ ඔයගොල්ලන්ට වීඩියෝ එක දික් වෙන හින්දා. share කියන ඔප්ෂන් එක යාළුවනේ ලබා දීලා download කියන එක ලබා දෙන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ download කරගන්න ඕන මෙන්න මේක ඔයගොල්ලෝ. මෙන්න මේ විදිහට download කරගන්න. මම මෙන්න මේ විදිහට ඒක download කරගන්නවා. හරි යාළුවනේ. ඒක download වුණා. ඊට පස්සේ අපි මෙතනින් අයින් වෙන්න ඕන. නැවතත් ඔයගොල්ලෝගේ search bar එකට ගිහිල්ලා search කරගන්න ඕන CapCut කියලා. හරි යාළුවනේ. මෙන්න මේ විදිහට CapCut කියන application එක ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට open කරගන්න ඕන. මම ඒක මගේ mobile phone එකෙන් open කරගන්නවා. හරි යාළුවනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනින් අපි ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ දෙකම මෙතන එකපාර ඇඩ් කරගන්න ඕන. Canva වෙබ්සයිට් එකෙනුයි ක්‍රියාඩෝ AI එකෙනුයි ලබාගත්ත වීඩියෝ දෙක මෙන්න මෙතෙන්ට ඇඩ් කරගන්න. හරි යාළුවනේ ඔයගොල්ලෝ මේක දැන් කැමති විදිහට එඩිට් කරගන්න තියෙන්නේ. මම වීඩියෝ එක දෙක්ුණේ හින්දා එච්චර එඩිට් කරන්න හැටි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ නැහැ.
මම ඔයගොල්ලන්ට මේ green screen එක අයින් කරන හැටි විතරක් ඔයගොල්ලන්ට දැන් අද කියලා දෙන්නම්. මෙන්න මේ විදිහට තමයි යාළුවනේ green screen එක අයින් කරගන්නේ. ඔන්න ඔය විදිහට යාළුවනේ green screen එක අයින් වුණා. ඔයගොල්ලොත් මේ විදිහට අයින් කරගන්න. ඉතාමත් පහසුයි මේ වැඩේ. ඔයගොල්ලෝ යාළුවනේ දැන් මෙතන background picture එකක් select කරලා දාගන්න. කැමති විදිහට ඔයගොල්ලෝ edit කරගන්න. මම වීඩියෝ එක දික් වෙන හින්දා ඒක edit කරන්න යන්න කියලා දෙන්න නැහැ. හරි යාළුවනේ ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයගොල්ලොන්ට මේක play කරලා බලන්නත් පුළුවන්. මේක යාළුවනේ ඔයගොල්ලෝ edit කරගෙන ඉවර වෙලා මෙන්න මෙතනින් export කියන option එක ලබා දෙන්න. ඊට පස්සේ යාළුවනේ මෙන්න මේ විදිහට මේක export වෙනවා බලා ගන්න පුළුවන් අපිට. මම මේකෙත් ඔක්කොම export වෙනකන් ඉන්නේ නැහැ වීඩියෝ එක දික් වෙන හින්දා. හරි යාළුවනේ එහෙනම් අද කරපු වීඩියෝ එකේ final look එක තමයි මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. 9 8 7 6 5 4 3 2 1 We have ignition. How to AI is a broad topic that encompasses various aspects of artificial intelligence. It involves understanding the principles, techniques, and tools used to create intelligent systems that can perform tasks traditionally requiring human intelligence. Here are some steps to get started with AI. හරි යාළුවනේ එහෙනම් ඔන්න මම අද කරපු වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් ඔයගොල්ලෝ මගේ YouTube channel එක දැම්ම subscribe කරන්න. ඊට එහා පැත්තෙන් තියෙන bell icon එක click කරොත් මම වීඩියෝ එකක් දාපම ඔයගොල්ලෝගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. හරි යාළුවනේ මම නැවතත් AI tool එකක් explain කරනකම් ඔයගොල්ලෝ පරිස්සමෙන් ඉන්න.